subdavas aksil den arma. Nevat at shi motivation sedin. Pemena manjushri alja bakshi. Ada. Mukal de kata kerana. Hemorama. Prashna akkelati. Ada mukak shi motivations kata kerana. Matuka. Hema davas kedim obat labena. Yam kisi. Jeevitre vedagat. Karunu karna ava. Api kaling video ke api kata kerana. Laddein satruvi. Ida tisala video api kata kerana. ලැබීමට වඩා දීම වටිනවා කියලා. ඉතින් අද දිනේදී කුමක්ද කතා කරන්නේ? අද පුංචි කතන්දරයක් තුළින් ලස්සන දෙයක් ගැන කතා කරන්නේ. ඔබ හැකියාවන් වැඩි දියුණු කරගන්නේ කෙසේද? උදාහරණයක් ඇහැට මම පුංචි කතන්දරයකින් මේක මගේ මාතෘකාව ආරම්භ කරන්නම්. එක රටක අධිරාජ්‍යයක රජ කෙනෙක් ඉන්නවා. මේ රජට හැම දෙයක්ම තියෙනවා. හැම දෙයක්ම තියෙනවා. ඒ වගේම මේ රජ යටතේ सेवक सेविका वो बहुत पिरीसाखी मे रज गावती वटिना की अव मेनिका वटिना की अव मेनिका मे मेनिक चूटी लसन मेन बोले मेका मेनिका मे मेनिक अरगन रज हेम दिशे मुड़दा यान राजमालिकावे यहा को मेहा को मेहा को यहा को हेम दिशे मेनिक अरगन उड़दा तम यान थिंग मेदन लसन सिधु मकेन मे मालिकावत सेवक सेवक सेविकाओ बहुत पीरसा की मे एक सेवके ओणम तनक आयतने त्रकिया कैप्लिकेट लिखे देवाल तीन एकाले तिबल तीन मे कैप्लिकेट लिखे देवाल इतनी लसन सिधु मकेन मे सेवके रजत गील की राजकुमार रजतुमेनी लुक प्रश्न कथा करना मंगा यो रजतुमाहना किया न सेवकिया मुखद प्रश्न रजतुमेनी उपगावती नौ वटिना मैनिक उप उदय नी मे मैनिक अपे तवत् सेवके किए नम किला आवाज सेवकिया नम किल की ना मे सेवकिया किए नम ओ मैनिक पठे කවදරි දවසක රජතුමාගේ අතින් ලිස්සිලා බිමට පතිත වෙයි බිමට වැටෙයි කියලා කියනවා. ඉතින් රජතුමාට කේන්ති යනවා. මේක අහලා රජතුමා කියනවා කවුද එහෙම කියන්නේ? මගේ මැනික වැටෙයි කියලා කවුද එහෙම කියන්නේ? එහෙම කියන්නේ මිනිස්සයා මම තියන්නේ ওই මිනිස්සයාව කියලා මේ රජතුමා කියනවා. අර සේවකයා. ඉතින් දවසක් රජතුමා ওই මැනික අරගෙන උඩට දා යද්දී ඇත්තටම ওই මැනික වැටෙනවා. දවසක් घटना पास राजतुमार की राजतुमा कैदवन मे कथा की सेवकाल मे प्रकाश अखर मे मैनिक बीम वेट वोट एम हितुने अयोब एम हिता सेवकना स्वामी मम अतम मे एम दया क्यूवे एम दया क्यूवे मे सेवकिया स्वामी अतर मम मे एहम दया हितल क्यूवेने नमूत मट हितुना मे एम दया कुनोत् निकम हरी रजतुमाट कोई बगे दुखा खेती वे मम मे मे मैनिक वेनुए मम मे मैनिक मंगोड़ा हितुआ स्वामी मे मैनिक मटा इत दया मे उगत मटा इत दया रजतुमा मुनो अदू बच्चे हितुवे मे मैनिक बलपंग हितुक देसा मुनो अदू ने कि उत्तरीना स्वामी मे मैनिक मम निका हितुआ मे मैनिक वेटुनोत मे मैनिक उब तुमाट नैवत वार मनोहारी कर लेक लसन मैनिक पटना के मैनिका के पेन मटम हदल नोट के इतो लसन सिद्धि मकेन मेतन लसन सिद्धि मतमाई मे मुल अधिराज्या सियालम वटिनाम की अव मैनिक तिपि मे रजतुमा गावा इतो मे मैनिक तम वेटी मे रजतुमा की मम कोमद मगे अने अधिराज्यवादी इन रट राज्य आयट मम कोमद मेक पेन्ना मेक खड़ना मे मैनिक हटि बल मेक दें कीलकीन तोरकी स्वामी किसी देगड़ बाय पाई मैनिक मट दें मे लसंट खटेम एदीन मे मैनिक खड़ो कोमद मेक निर्माण करा मे सेवक निर्माण करना लसन खड़ल वेलाती मैनिक बिम वेट खड़ल वे मैनिक मे सेवके लसंट अंबड़ लसन हदन कटे मे
එතකොට මේ හදන කැටේම අවසානයේදී මේ රජතුමා ගාවට ගිහිල්ලා මේ මැණික දෙනවා. දෙද්දි රජතුමා මැණික බල්ලා කියනවා රෝස මලක්. මැණික රෝස මලක් වුණේ කොහමද? ඔය රෝස මලක් කරේ කොහමද මැණික කියලා. එතකොට කියනවා ස්වාමීනි ඒක මගේ හැකියාව. මං ඔබතුමාගේ මැණික වැටුනොත් මොනකොද වෙන්නේ? ඔබතුමා කොහොමද කටයුතු කරන්න කියලාත් මම කල්පනා කරා. ඉතින් ඒ කල්පනාවත් එක්ක තමයි මම හිතුවේ මං මොකද කරන්න ඕනේ කියලා. ඉතින් මේක මම ගොඩක් දුරදිඳලා කල්පනා කරලා ප්ලෑන් කරපු දෙයක් ස්වාමීනි. මං ඒක හැදුවා. කැටේම මං කපලා ඔබතුමාට ගියා දුන්නා. ඔබතුමා මේ මැණික අරගෙන උඩදා නැවත වරක් කියනවා මගේ කලින් තිබ්බ මැණිකරත් වැඩිය දැන් මේ මැණික හරි ලස්සනයි කියලා. එතකොට මේ සේවකයාට උසස් වීමකුත් ලබා දෙනවා. ඊට පස්සේ උත්සවයකට පැමිණෙන අනික රටරාජ්‍යවල ඉන්න රජවරු ඔවුන් පැමිණෙද්දී එතනට පැමිණිලා කියනවා ලස්සන සිදුවීමක්. මේ කියන සිදුවීම තමයි මේ මැණිකේ තියෙන වටිනාකම. බලන්න මේ මැණික කියලා හැමෝම බල්ල කියන හරිම ලස්සනයි ඔබතුමා ගාව කලින් තිබ්බ මැණික මේකද කියලා. එතන ඔව් මේක තමයි මං ගාව තිබ්බ මැණික. නමුත් මේ මැණික මේක ලස්සන කරලා මට හදලා දුන්න මගේ සේවකයෙක් කියලා සේවකයා ගැනලා පේනවා මෙයා තමයි එක්ක රෙමි නිර්මාණය කියලා. ඉතින් බලන්න මේකින් අපිට ගන්න පුළුවන් පාඩම් දෙකක් තියෙනවා. එකක් තමයි ඔබට තිබෙන හැකියාවන්, ඔබට තියෙන දක්ෂතාවයන්, ඔබට තිබෙන හැකියාවන් සහ ඔබට තිබෙන දක්ෂතාවයන් කොහොමද උපමට්ටම් කරගන්නේ. එක එකක්. අනිත් පණිවිඩය තමයි මැණික ලස්සනට තිබුණා, නමුත් මැණික වැටුණා. ඒ වැටීමත් එක්ක නැවත නැගිටු නැගිටු පැටි මැණික. ඒ මැණික ලස්සන ලස්සන රෝස මලකින් යුත් මැණිකක් වුණා. ඔබේ ජීවිතයේ දෙසට අපි හැරෙමු. ඔබේ ජීවිතේ ඔබ තිබෙන දක්ෂතාවයන් හැකියාවන් ඔබ ප්‍රයෝජනට ගන්නවාද? පළවෙනි ප්‍රශ්නේ ඔබ ප්‍රයෝජනට ගන්නවාද ඔබට තිබෙන දක්ෂතාවයන් හැකියාවන්? උදාහරණයක් හැටියට ගත්තොත් අපි දක්ෂ ලෙස ක්‍රීඩා කරන්න පුළුවන් ක්‍රිකට් ක්‍රීඩකෙක් අපි ගමු. ක්‍රිකට් ක්‍රීඩකෙක් කොච්චර දක්ෂ වුණත් වැඩක් නැහැ. ඔහුගේ දක්ෂතාවය ඔහු ඉදිරියට යන්නේ. උදාහරණයක් හැටියට සමහරක් අපි ඇහෙලා තිනවා කතාවක් තියෙනවා කැලේ පිපෙන මල් කැලේම පරවෙලා යනවා කියලා. එමෙ නැත්නම් ගමේ පිපෙන මල ගමේම පරවෙලා යනවා කියලා. ඒ කියන්නේ ගමට තිබෙන හැකියාව ඒ හැකියාව ප්‍රයෝජන ගන්න තමුන් උත්සාහ කරන්නේ නැහැ තමුන්ගේ රට වෙනුවෙන්. තමුන්ගේ රටින් තමුන් උත්සාහ කරන්නේ නැහැ ලෝකෙට. සතම දැන් උදාහරණයක් හැටියට ගන්න. සුසාන්තිකා ජයසිං. ඇය ගමක කෙල්ලෙක්. නමුත් මේ ගමේ සිටින මේ කෙල්ල සපතු දෙයක්වත් තිබිලා නැහැ දුවන්නේ. ගොඩාක් දුක් මහන්සි වෙලා දුක් විඳලා තමයි ඇයගේ ජීවිතේ ඇය ආරම්භ කළ තියෙන ක්‍රීඩාව. ඒ ක්‍රීඩාවත් එක්ක ඇය තරඟ වදිනවා. කොළඹට ඇවිල්ලා කොළඹ පාසල් එක තරඟ වදිනවා. එතනුත් ඇය දක්ෂ ලෙස ධාවන ශූරියක් ජයග්‍රහණය කරන මේ 100 200 ඉසව් දෙකම. ඊට පස්සේ ඇය සමස්ත ලංකා මේ සෑම දෙයකට මුහුණ දෙනවා. ඊට පස්සේ ඇය ලංකාවේ ලංකාවට මින්න දක්ෂම වේගවත්ම ධාවිකාවය. ඒ වගේම ඊට පස්සේ ඇය සාෆ්ට් ගේම්ස් ඒ සඳහා ස්ථානක වදිනවා. ඊට පස්සේ ඇය ඔලිම්පික් දක්වා යනවා. ඔලිම්පික් ඇය ජයග්‍රහණය කරනවා. ඉතින් බලන්න මේ ඇය ගියේ ගමන. ඒ විතරක් නෙමෙයි කලින් මම කතා කරපු වීඩියෝස් වල ඉන්ටර්වියුස් වලට ගත්ත චරිත උදාහරණයක් විදිහට ගන්න. බන්ධනාගාර කොමසාරිස්තුමා හිටපු බන්ධනාගාර කොමසාරිස්තුමා සරත් චන්ද්‍ර මහතා බන්ධනාගාරයට බැඳෙන්නේ සාමාන්‍ය සුළු සේවකෙක් විදියට. නමුත් සුළු නිලධාරියෙක් හැටියට බැඳෙන්නේ. නමුත් අවසානයේදී ඔහු බන්ධනාගාරයේ උසස්ම කොමසාරිස්තුවරයෙක් වෙනවා. ඉතින් බලන්න ඒ විතරක් නෙමෙයි බලන්න අපි උදාහරණයක් ගන්න තිලකා ජිනදාස මැනවි. ඇය කොච්චර ක්‍රීඩාවල් දෙකක දක්ෂ ක්‍රීඩිකාවක්. නෙට්බෝල් සහ මලල් ක්‍රීඩා. මලල් ක්‍රීඩා ඉසව්වේ ඇය පරාජය කිරීමට ක්‍රීඩිකාවක් සිටියේ නෑ ලංකාව තුළ. නමුත් ඇය සාෆ් ගේම්ස් දක්වාම දුවනවා. බලන්න ඇගේ තියෙන දක්ෂතාවයෙන්. ඒත් එපමණක් නොවේ නෙට්බෝල් සම්බන්ධව. ඇය නෙට්බෝල් ක්‍රීඩා කරනවා තමුන්ගේ රටට. ඒ විතරක් නෙමෙයි අවසානයේ තමුන්ගේ රටේ ඌරුකාරියක් වෙනවා නෙට්බෝල් අංශයෙන්. බලන්න මේ ඔවුන්ගේ දක්ෂතාවයන් හැකියාවන් ඔවුන් ප්‍රයෝජන ගත ආකාරය. ඒ එපමණක් නොවේ ක්‍රිකට් ක්‍රීඩාවල දෙසට හැරුණොත් ක්‍රිකට් ක්‍රීඩකින් බහුතරයක් පිරිස බොහොමයක් පිරිස පාසල් ජීවිතයේ ක්‍රිකට් ආරම්භ කරලා ඔවුන්ගේ ක්‍රිකට් ක්‍රීඩාව දියුණු කරගෙන යන ආකාරය ගැන පොඩ්ඩක් සලකලා බලමු. හිතලා බලමු මේ ක්‍රිකට් ක්‍රීඩාව දියුණු වෙන ආකාරය ඉතාමත් අනර්ගයි. කුමා සංගක්කාර මුත්තයා මුරලිදරන් කලින් දකපන්දු යවන්නේ නෙමෙයි ඉස්සෙල් මුලින්ම වේග පන්දු යවන්නේ පාසලේ. මට ඔහුගේ පුහුණුකරු හම්බුණා සුනිල් සර් දවසක් හම්බෙලා මට කියනවා මංජු මුරලි කියන්නේ ඇවිල්ලා ඉස්සර ෆාස්ට් බෝලර් කෙනෙක්. නමුත් මුරලිගේ
ක්ෂන් එක අත දෙස බලලා තමයි මම මුරලිව ගත්තේ ස්පිනින් එක කරේ අවසානයේ මුරලිතරන් ලෝක පූජිත ක්‍රිකට් ක්‍රීඩකෙක් වුණා දකපන්දු යවන්නෙක් වුණා වැඩිම කඩුලු සංඛ්‍යාවක් දවාගත්ත දකපන්දු යවන්න ඒක ප්‍රමාණක් නෙවෙයි අපි ලංකාවට බී වෙච්ච හොඳම පන්දු යවන්න ඉතින් තව ගැඹුරට පීදලා බලමු චමිත බාස් මේ ක්‍රීඩකින් සනත් ජයසූරිය මේ ක්‍රීඩකින්ගේ ජීවිතය ආරම්භ වියුගේ ක්‍රිකට් වල බොහොම පුංචි තැනක් වෙන්න ඇති හැබැයි අවසානයේ දුම් කොතනට ආවි දැන් අපි කතා කරමු ඔබට තිබෙන හැකියාව ඔබ දක්ෂ චිත්‍ර අඳින්න නම් ඔබේ හැකියාව තේරුම් ගන්න මුලින්ම ඔබේ හැකියාවට සරිලන රැකියාවක් ඔබ තෝරගන්න ඔබේ හැකියාවට සරිලන රැකියාවක් කරේ නැත්නම් ඔබ අතරමඟ ජීවිතය නතර වෙනවා දක්ෂයෙක් හැටියට ඔබ චිත්‍ර නම් චිත්‍ර අඳින දක්ෂයයි නම් ඔබ කවි කියල හරියන්නේ නැහැ ඔබ කවි කියන දක්ෂයයි නම් ඔබ අනිවාර්යෙන්ම කිවියෙක් වෙන්න ඔබට ඒ තැනට එන්න පුළුවන් නම් ඒ තැනට එන්න පුළුවන් නම් ඔබ ජයග්‍රහණය කරන දැන් උදාහරණයක් හිතට ගන්න උදාහරණයක් හිතට ගන්න ඔබට දක්ෂ ඔබ දක්ෂ ගණිතයේ සම්බන්ධ නම් ඔබ තෝරගන්න ඔබේ හැකියාව ගණන් සම්බන්ධව මං ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ගණිත ගුරුවරයෙක් වෙන්න පුළුවන් ඔබට යන්න පුළුවන් මාවත් තියෙනවා ඒ මාවත් ඔබ හරියාකාරව තේරුම් ගන්න එසේ තේරුම් ගත්තොත් ඔබේ ජීවිතය ඔබ ජයග්‍රහණය කරනවා නියතයි අද ගොඩක් වෙලාවට වෙලා තියෙන්නේ අපේ හැකියාවන් අපි තේරුම් ගන්න නැති එකයි ඒ වගේම දෙමව්පියෝ මම කලින් වීඩියෝ එකක් කිව්වා තමුන්ගේ දරුවන්ට තමුන්ගේ හැකියාවල් සඳහා යහමඩ උත්සාහ කරද්දී ඔවුන්ට ඔවුන්ව දිරිමත් කරන්න අම්මට තාත්තට පාසලේ ගුරුවර ගුරුතුමියට කරන්න පුළුවන් දේ තමයි තමුන්ගේ දරුවාගේ හැකියාව තේරුම් අරගෙන ඒ හැකියාව කරගෙන යන්න දරුවාට ඔබ දෙන්න පුළුවන් ශක්තිය දිරිමත් භාවය ධෛර්යමත් කරන්න වාට පුළුවන් පුතේ ඔයා දක්ෂේ වා තමයි මේකට නියම කෙනා ඔයාට පුළුවන් you can do it කියන වචන සංකල්පය ධනාත්මක චින්තනය මේ දරුවගේ ඔළුවට පතිත කරන්න එහෙම වුණොත් ඒ දරුවා ඒකට ශක්තිමත් මූණ දෙයි එසේ නැත්නම් ළමයා කලකිරීමක් ඇති වෙයි දැන් උදාහරණයක් විදිහට ගමු සමහරක් වෙලාවට සමහරක් දරුවෝ දක්ෂයි సౌందర్య විෂයන් සඳහා උදාහරණයක් විදිහට චිත්‍ර එහෙම නැත්නම් නැටුම් එහෙම නැත්නම් සංගීතයේ මේ సౌందర్యත්ම විෂයන් සඳහා කැමති දරුවට විද්‍යාව සම්බන්ධයෙන් ඔහු ડોක්ටර් කෙනෙක් කරන්න කියලා හරියන්නේ නැහැ. උදාහරණයට ඔහු ආස නැටුම් ගුරුතුමියක් වෙන්න නම් ඇයට ඒකට යන්න උදව් කරන්න. එහෙම නැතුව ඔබ ළමයාව ડોක්ටර් කෙනෙක් කරලා හරියන්නේ නැහැ. ජීවිතේ මතක තියාගන්න අපි තෝරගන්න අපේ හැකියාවන්. ඒ වගේම මම කතා කරන ආදර නංගි මල්ලි දුවේ පුතේ ඔබට මේ දෙන්නේ උපදෙස් ඔබටයි දැන්. ඔබ මුලින්ම තෝරගන්න ඔබේ හැකියාව. ඔබේ යාළුවගේ හැකියාව නෙමෙයි. සමහරක් ළමයි ඕලෙවල් විභාගෙ ලියන. ඕලෙවල් කරලා ඒ ලෙවල් කරන්නේ තමුන්ගේ යාළුවා කරන විෂය නිසා. ඒ ලෙවල් මගේ යාළුවා කරන්නේ ආර්ට්ස්. එහෙනම් මම ආර්ට්ස් කරන්න ඕන කියලා ළමයි යනවා. මේක නෙමෙයි වෙන්න ඕන දේ. ඔබට යම්කිසි නිශ්චිත සැලැස්මක් සැකස්මක් තියෙන උන ඔබේ ජීවිතය ගැන හොඳ අවබෝධයක් තියෙන උන. මේ අවබෝධය තියන නම් ඔබට යන්න පුළුවන් ගොඩාක් දුර. ඔබේ හැකියාවන් ඔබ එතනම තියාගන්නවද? එහෙම නැත්නම් ඔබේ හැකියාවන් ඔබ වැඩි දියුණු කර ගන්නත් අර කතෝලික ධර්මයේ ලස්සන බයිබල් කතාවක් තියෙනවා. සුදු බයිබලයේ ලස්සන කතන්දරයක් තියෙනවා. තැලෙන්තු පිළිබඳ උපමාවක් කියලා. තැලෙන්තු පිළිබඳ උපමාවක්. මේ තැලෙන්තු කියන්නේ මොකද්ද? තැලෙන්තු කියන්නේ ඔබේ හැකියාව. එක ස්වාමියෙක් තමුන් රට යන ඉස්සලා තමුන්ගේ සේවක තුන්දෙනෙක් ඉන්නවා. මේ සේවක තුන්දෙනාම කැඳවනවා. එක සේවකයෙක්ට දෙනවා මෙන්න මෙතන රන්කාසි පහක් තියෙනවා. ඔබ මේක තියාගන්න. මම නැවත ඇවිල්ලා ඔබෙන් මේක ගන්නම් කියලා. ඔබ මොනවද කරලා තියෙන්නේ කියලා බලන්නම් කියලා. ඊට පස්සේ කියනවා තව සේවකයෙක් ඇඳවල කියනවා ඔබට රන්කාසි තුනක් දෙනවා මේක අරගෙන ඔබ තියාගන්න කියලා. තවත් සේවකයෙක් ඇඳවල කියනවා තුන්වෙනි සේවකයාට කියනවා මේක ඔබ තියාගන්න කියලා රන්කාසියක් දෙනවා. රන්කාසි පහක් දුන්නු සේවකයා මොකද කරන්නේ? මේ රන්කාසි පහ රන්කාසි 10ක් බවට පරිවර්තනය කරනවා. ඒ කියන්නේ තමුන්ට ලැබුණු කාසි ප්‍රමාණය දෙගුණ කරනවා. පහක් නම් 10ක් කරා. දෙවෙනි සේවකයා මේ රන්කාසි වෙනි මහන්සි වෙලා මේ රන්කාසි 3 6ක් බවට පත් කරනවා. අවසාන සේවකයා රන්කාසිය තියාගන්නවා තමුන් ගාව. දැන් ඔන්න ස්වාමියා රට ගිහින් නැවත එනවා තමුන්ගේ දේශයට. ඇවිල්ලා සේවකෙන් කැඳවනවා. පළවෙනි සේවකයා, දෙවෙනි සේවකයා, තුන්වෙනි සේවකයා කැඳවලා කියනවා මම යද්දී ඔබට දුන්නා රන්කාසි පහක්. ඔබ මොකද කරේ කියලා කියනවා. ස්වාමිනී මම රන්කාසි පහ රන්කාසි 10ක් බවට පත් කරා කියලා කියනවා. ඊට පස්සේ අහනවා දෙවෙනි සේවකයා කැඳවලා ඔබ රන්කාසි 3 ඔබ මොනවද කරේ කියලා අහනවා. ස්වාමිනී මමත් මට දුන්නු රන්කාසි 3 රන්කාසි 6ක් බවට පරිවර්තනය කරනවා. මමත් මහන්සියලේක වැඩි දියුණු කරගත්ත ස්වාමිනී කියලා. ඒ වගේම ඊට පස්සේ අවසාන සේවකයා හඳවලා අහනවා ඔබ මොනවද කරේ ඔබට මම රන්කාසියක් දුන්නා කියලා. ස්වාමිනී
ඔබ එද්දි මේක ආරක්ෂා කරලා තියාගන්න ඕන නින්දා මම මේක පොළවේ වලලලා හංගලා තිබ්බ යට කරලා ඉතින් ස්වාමියාට කේන්ති යනවා කේන්ති කියලා ස්වාමියා කියනවා මොකද්ද ඔබ කරේ කම කර නැති දාසිය ඔබ මෙතනින් පලා යව කියලා එළවනවා එළවන්නේ මොකද තමුන්ගේ හැකියාව තමුන්ගේ දක්ෂතාවය තමුන් යටපත් කරා වලලලා නමුත් අනිත් සේවකයෝ දෙන්න තමුන්ගේ හැකියාවල් වැඩි දියුණු කරගෙන තිනවා ඒ තැලෙන්තුව දෙගුණ කරගෙන තිනවා ආදර දුවේ පුතේ නංගියේ මල්ලී ඔබටත් හැකියාවල් ඇති ඔබේ හැකියාවල් ඔබ යටපත් කරනවාද ඔබ කම්මැලිද ඔබ කම්මැලි නුත් ඔබට කවමදාකවත් ජයග්‍රහණය කරන්න බෑ සිංහලයේ කියමනක් තියෙනවා ලස්සන කම්මැලියා දුප්පත් වේ කියලා අද නම් මේවා මිනිස්සු ගණන් ගන්නෑ අද දැන් මේ කොරෝනා දවස්වල ඔබ දන්නවා මේ දවස්වල මොකද වෙන්නේ කියලා මිනිස්සු වැඩියෙන්ම ජනතාව නිදිය ගන්න වෙලා නැකින්න වෙලාව තමයි උදෑසන 11යි 12යි ඇයි රාත්‍රියේම රූපවාහිනිය බලලා තමුන් හොඳට නිදිය ගන්න උදේ වාගේ ඔබ දන්නවා ජපානයේ චීනයේ දිනු වෙන හේතුව කුමක්ද කියලා ජපානයේ චීනයේ දැස අපි බලද්දි පොඩ්ඩක් අපි හිතලා බලන්න පුළුවන් ජපානයේ චීනයේ කොයි වගේ තැනකද ඉන්නේ ලෝකයේ තුල ඔබ දන්නවා වැඩිම ටෙක්නොලොජි තාක්ෂණික දේවල් නිර්මාණය කරලා තියෙන්නේ ගොඩක්ම ජපානයේ නැත්නම් චීනයේ අපිට දකින්න ලැබෙනවා යම් කිසි උරලෝසුවක් ගන්න පුළුවන් ඕනම භාණ්ඩයක් ගත්තොත් මේඩ් ඉන් චයිනා මේඩ් ඉන් ජපාන් බලන්න මේ ඇයි ඔවුන් උදෑසනම අවදි වෙනවා ඔවුන්ගේ හැකියාවල් ප්‍රයෝජනට ගන්න කොහමද උදේම වැඩ පටන් ගන්න උදේම වැඩ පටන් අරන් ඔවුන්ගේ කටයුතු කරගෙන යන්නේ ශ්‍රී ලංකාව තුල අපි දන්නවා ගොඩාක් ආයතන පවා අපි ආරම්භ කරන්නේ උදේ 9 10 ඒ වගේ වෙලාවල් වල නමුත් ජපානයේ චීනයේදී උදෑසනම අවදි වෙලා ඔවුන් වැඩ පටන් ගන්න ඒ වැඩ පටන් ගැනීම තුලින් ඔවුන්ගේ තාක්ෂණීය එවැගේම රට දියුණු වෙන පැත්ත වැඩි ගොඩක් අවස්ථාවල් වලදී ගොඩක් අවස්ථාවල් වලදී ඔබට දැන් මේ මොහොතේ මම මේ කතා කරන මොහොතේ ඔබට හඬ ශබ්දයන් ඇසෙනවා ඇති කුරුල්ලන්ගේ එහෙම නැත්නම් කාක්ක කෑ ගන්න ශබ්දයන් එහෙම නැත්නම් වෙනිකුත් නොයෙකුත් ආකාරයේ හඬ ශබ්දයන් ඇසෙන්න පුළුවන් යාන වාහන වල එනමුත් මේ සෑම දෙයකටම ධෛර්යමත් තම මූණ දෙනවා මම කතා කරනවා मगे वीडियोस गोड़ा कथा कल की उदय वो कथा कर दी हरी बाटी नवा वोट किसी हन शब्द बाधा वो कथा करना अभी एक हेल्ले वो कथा करे आगे इटियो अभी तो अन्य हन शब्द प्रश्न ऐ थिंक मे देते अपे जीवित अभी गोड़ा लोक अद्यकीम लबा गण अपे जीवित अभी इतमत वटना के अद्यकीम तमें मे लबा गाने दबस गाने श्री मोटिवेशन प्रति විශේෂයෙන්ම කියනවා මේ හැකියාවල් ගැන කතා කරද්දී දවසක් මම යනවා වැලිකඩ බන්ධනාගාරයට මම වැලිකඩ බන්ධනාගාරයේ ලෙක්චර් එකක් කරලා අවසන් වෙලා එද්දී මට එතන ඉන්න රැඳවියෙක් සිරකරු පුතෙක් ඇවිල්ලා මට කතා කරලා කියනවා මංජු මහත්තයෙක් උපන් දිනේ තිබ්බා අපිට දෙන්න දෙයක් තිබ්බේ නෑ මංජු මහත්තයට අපි ඇතුළේ මහත්තයෝ ඉන්නේ නමුත් මංජු මහත්තයෝ මෙන්න මේක තියාගන්න කියලා ලස්සන ලස්සන लैंप शेड ओह हदलती ओ निपलती लैंप शेड हदलती बेहदीन पेटी बेहद बोतल प्लास्टिक बेहद बोतल खपल खपल लसन कटेम खपल लसन लैंप शेड हदलती अमर तीन इक बल मतर अति दक्ष निर्माण एक पास दवादाक महर बंदना गारे लक्ष अखरला इलिए मैं दारू कथा कल को स चुट्टा कर पत्त बलांगी मम एम होते मे पत्त बलांगी पोडा के पत्त बिना पहाक अद्ने मन दू को मनोद बीनवा मन दिल मेनो मम को बलदी ए मगे रूपे मेंदल चित्रेट नगल बिना पहाक अद्ने मेन दक्ष मे दक्षता मे हकीवा अति अनर्घ අදරත් චිත්‍ර ශිල්පීන් රසක් බන්ධනාගාර තුල ඉන්නවා ඔබ දන්නවා ඔබේ දක්ෂතාවය හැකියාව තුලින් ඔබ ඉදිරියට යන්න ඕනේ ඔබ යනවා නම් කලාභවණී විහාර මාදේවියේ ගාව අපිට දකින්න ලැබෙනවා නොයෙකුත් ආකාරයේ චිත්‍ර ඇඳලා තිබෙනවා ලොකු ගණන් වලට මේ චිත්‍ර විකිනේ මේ මොකද්ද මේ හැකියාවල් තමයි ප්‍රයෝජන ගන්න තියෙන්නේ ඔබ දක්ෂ ගායකයෙක් වෙන්න පුළුවන් ඔබ පාසල් අවදී ලස්සන සින්දු කියනවා වෙන්න පුළුවන්. ඔබට පුළුවන් මේක තරඟ වලට සහභාගී වෙලා ඒ තරඟ වලින් ජයග්‍රහණය කළ ඉදිරියට යන්න. එහෙම නැත්නම් ඔබ පල්ලියක
ගීතිකා කණ්ඩායමේ ඉන්නවා වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ලෙස ගත්තොත් රූකාන්ත ගුණතිලක මහතා, චන්ද්‍රලේඛා මහත්මිය, දිනෝෂා විරාජි මේ බහුතරයක් ගායක ගායිකාවන් සමාජකාර පන්සල තුලින් සමාජ පල්ලිය තුලින් තමුන් ගායනා කරලා පන්සලේ නම් බැතිකී කියලා භක්ති ගීත ගායනා කරලා පල්ලියක ගීතිකා කියලා ආපු අය තමයි ගොඩක් වෙලාවට අද ලංකාව තුල ඉදිරියේ ඔබට දකින්න ලැබෙන්නේ ගායනා කරන කට්ටිය. ඉතින් රංගනිනුත් එහෙමයි. රංගන ශිල්පීන් රසක් තමුන්ගේ පාසල් අවදී තමුන්ගේ දහම් පාසල් තුල වෙන්න පුළුවන්. තමුන් ඒ පාසලේ හරි දහම් පාසලේ හරි තියෙන උත්සව වලට නාට්‍යයකට අවස්ථාවකට උදා වෙලා ඔහු රංගපාල අවසානයේදී ඔහු ඒ තැනට ඇවිල්ලා ඉතින් ඔබ උත්සාහ කරන්න. ඔබේ දක්ෂතාවය හැකියාව කුමක්ද කියලා මුලින්ම තේරුම් ගන්න. ඔබට තිබෙන හැකියාව තේරුම් ගන්න පුළුවන් නම් ඔබට ඉදිරියට යන්න පුළුවන්. ලොකු ගමනක් යන්න පුළුවන්. ලංකාවේ එක දරුවෙක් ඉන්නවා. දරුවෙක් කියන්නේ සහෝදරෙක්. ඔහු ඉන්නවා. ඔහු ඇවිල්ලා මේ තමුන්ගේ තියෙන ඩිග්‍රිය උපාධි ඔක්කොම පැත්තක තියලා තමුන් ඇවිල්ලා බැට් නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. පිටි පිටි නිෂ්පාදනය කරන්න කියලා. අද ලංකාවේ තියෙන ලෙද බැට්ස් ඔක්කොම නිර්මාණය කරන ඔහුගේ අතින් බලන්න ඔහුට තියෙන හැකියාව. ඔහුට තියෙන හැකියාව ඔහුට පුළුවන් දේ ඔහු තෝරගෙන තියෙනවා. අනිත් එක ඔබ මතක තියාගන්න, ඔබට පුළුවන් දේ ඔබ තෝරගන්න. අනිත් අය කරන නිසා කරන්න යන්න එපා කවම දවසකවත් දේවල්. දැන් උදාහරණයක් ඇරෙද්ද සමහරක් යාළුවෝ ඉන්නවා. යාළුවා ක්‍රිකට් ගහන නිසා මමත් ක්‍රිකට් ගහන්නේ. නමුත් ඔබ දක්ෂ පාපන්දු ශූරයෙක් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් ඇරෙද්ද ගත්තොත් ක්‍රිස්තියානෝ රොනාල්ඩෝ. ක්‍රිස්තියානෝ රොනාල්ඩෝ කියන්නේ පෘතුගාලය තුල මැනිකක්. අද මැනිකක් පෘතුගාලය තුල. එහෙම නැත්නම් ලයනල් මෙසි අර්ජන්ටිනාවේ මැනිකක්. ඒ රටට. ඉතින් ඔවුන්ගේ අතීතයට ගියොත් ලයනල් මෙසි කියන්නේ තේ කඩේක තේ ට්‍රේ කිතියාර ගිහිල්ලා මිනිසුන්ට අල්ලපු පොඩි කුළු පැටියෙක්. පෝට්ලේක වැඩ කරපු. එහෙම නැත්නම් ක්‍රිස්තියානෝ රොනාල්ඩෝ කියන්නේ ඔහුත් ඇවිල්ලා කුණු එකතු කරගෙන කුණු ලොරියට දාලා මේ ආර පිටිරිසු කරපු කුළු පැටියෙක්. හැබැයි බලන්න අද ඔවුන් ඇවිල්ලා තියෙන තැන. ඉදිරියට ඇවිල්ලා තියෙන හැටි. ලයනල් මෙසි බාසිලෝනා කණ්ඩායමට ක්‍රීඩා කරන ඔහු එනවා ඉදිරියට ආජෙන්ටිනාවේ නායකත්වය දන්නවා. අවුරුදු ගණනාවක් පාපන්දු ලෝකයේ ඉන්න හොඳම ක්‍රීඩකයා වෙනවා. ඒ වගේම තමයි ක්‍රිස්තියානෝ රොනාල්ඩෝත් ඔහුත් හොඳම ක්‍රීඩකයා වෙනවා. බලන්න උත්සාහය උනන්දුව තියෙනවා නම් ඔබට පුළුවන්. දැන් මම ක්‍රීඩාවල් රසක් ගැන කතා කරා. මලල් ක්‍රීඩා අංශය, ක්‍රිකට් අංශය, පාපන්දු අංශය. ඒ වගේම සෞන්දර්ය පැත්තෙන් මම කතා කරා. චිත්‍ර, නැටුම්, රංගනය. මේ සෑම දෙයකින්ම දක්ෂයෝ බිහි වෙලා තිනවා. මම කලින් කිව්ව කතාව තුළ ඒ මැණික, ඒක මැණික වැටුණා, මැණික කඩතුළු වුණා. කඩතුළු වුණත් නැවතත් ඒක උපමට්ටම් කරනවා. මේ මොහොතේ මම පුංචි අවවාද දෙන්න කැමති ගුරුවරු ගුරුවරියන්ට, ඒ වගේම දෙමව්පියන්ට. ඔබේ දරුවන් සමහරක් වෙලාවට පසුබසිනව ඇති. විභාගයකින් වෙන්න පුළුවන්. මොනවා හරි තමුන්ගේ තියෙන හැකියාවක් මැච් එකේදී තමුන් ෆේල් වෙනවා වෙන්න පුළුවන්. ලකුණු බිංදුවක් ගහනවා වෙන්න පුළුවන්. ඔබ බිංදුවක් ගහලා ඔබේ පුහුණුකරුවෙට ඔබ තමුන්ගේ ක්‍රීඩකයාට දොස් පවරනවා නම් ඔයාලා ක්‍රිකට් සෙල්ලම් කරන්න බෑ. ඔයා දක්ෂයෙක් නෙමෙයි. ඔයා කරුණා කරලා වෙන ක්‍රීඩාවක් තෝරගන්න කියලා කියනවා නම් ඔබ පුහුණුකරුවෙක් නෙවෙයි. ඔබ දන්නවද මාව නතපත්තු බිංදු හතක් එක දිගටම ගහලා තමයි ජාතික කණ්ඩායමේ තැනක් හදාගෙන තියෙන අන්තිම නායකත්වයේ දරන්නේ. ඔහුට ලැබෙන පළවෙනි තරඟ හතේම ඔහු බිංදු ගහනවා. ඉතින් බලන්නකෝ. නමුත් ඔහු අවසානයේ නතර වෙන තැන ජාතික කණ්ඩායමේ නායකත්වයේ දරනවා. අපිට හිටපු අති අනර්ග තාක්ෂණික යුත් ක්‍රීඩකෙක් පිටිකරුවෙක්. ඉතින් බලන්න ඔහු ඒ මොහොතේ එළවලු දැම්මනම් ක්‍රිකට් වලට එන්න එපා කියලා. ඔබේ ඒ අපිට ඒ තරුව දකින්න ලැබෙන්නේ නැහැ අද. අතරත් ඔහුගේ ගැන අපි කතා වෙනවා. මාව නතපත්තු කියන්නේ තාක්ෂණික උපරිම වූ පිටිකරුවෙක් කියලා. එමෙන්ම මේ කණ්ඩායමකට ඇතුල් වෙන්න ඔබේ දක්ෂතාවයට උස කොට මහත බලපාන්නේ නැහැ. සමහර ඔබ කොට වෙන්න පුළුවන්. කොට වුණා කියලා ඔබට ක්‍රිකට් ගහන්න බෑ කියලා කියන්න බෑ. උදාහරණයක් ගන්න සචින් ටෙන්ඩුල්කර්. කොටයි. නමුත් ඔහු පන්දුර පාරෙල්ල කරන්නේ සමහරට ඇම්බ්‍රූස් වෙස්ට් ඉන්ඩීස් වලින්, එහෙම නැත්නම් ඕස්ට්‍රේලියාවේ ග්ලෙන් මැක්ග්‍රාත් වැනි උස ක්‍රීඩකයින්. ඔහු පන්දුර පාරෙල්ල කරද්දී ඔහුට මුණ ගැසෙන පන්තු යවන්න. නමුත් ඔහුට ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ. ඔහු ලෝකයේ බිහිවෙච්ච අනර්ග පිටිකරුවෙක්.
එමෙම ඔබ උසම ක්‍රීඩකෙක් වෙන්න පුළුවන් කොට පන්දු යවන්නේ කාවචිල ඔබට කවමදාකවත් එක බලපාන්නේ නැහැ ක්‍රිස් ගේල් පන්දුර පාරෙල්ල කරන මොහොතවල ගුවන් කුලසේක වැනි කොට පන්දු යවන්නේ පන්දු යවන්න පුළුවන් නමුත් ක්‍රිස් ගේල්ට එක ප්‍රශ්නයක් නෑ ඔබ කොට එකනේ මගේ උසම කෙනෙක් බෝල් කරනවා නමුත් ඒක ප්‍රශ්නයක් නෝ හැකියාවයි වැදගත් වෙන්නේ ඔබ හැකියාව ඔබ උස වෙන්න පුළුවන් කොට වෙන අපි මුංචි කාලේ අපිට මතක් වෙනවා අපි 13 වෙනි පාර කණ්ඩායම ක්‍රීඩා කරද්දී පාසලේ අපි බලන්නේ ක්‍රීඩක පැමිණිද්දි කණ්ඩායමේ නම එන පාසලේ නම පළවෙනි අංක එක නම්බර දෙක අපි සමහරක් කාට කල්පනා කරනවා එන ක්‍රීඩකින්ගේ උස මහත් මට මතකයි මගේ 13 වෙනි පාර තරගයක මගේ පළවෙනි තරගයේ මේ තරගයේ ලස්සන අත්දැකීමක් මම දකිනවා මොකද අත්දැකීම මමයි මගේ ඕපනින් බැට්ස්මන් නේ හැමදාම බැට් කරද්දී අපි හිතන දේක් තමයි ටීම් එකක් අපේ ක්‍රීඩාංගණයට පැමිණෙද්දී ඒ ක්‍රීඩාංගණයට පැමිණිල්ල වුන් බස් එකෙන් බැහැලා අපේ ක්‍රීඩා පිටින්නේ පැමිණෙන මොහොතේ අපි දබල්නවා පළවෙනිම බලන දේ තමයි අපි උසය ඉන්නවද කියලා අපි විතරක් නෙමෙයි දැන් සෙල්ලම් කරන ක්‍රීඩකයොත් මෙන්න මේ දේවල් බලනවා උසය ඉන්නවද කියලා ඔබ දකිනවා උස ක්‍රීඩකෙින් කුංචි කාලේ අපි මේ උස ක්‍රීඩකෙින් දැකගම අපි කලබල වෙනවා අම්මෝ හයියෙන් ඩායි දන්නේ නැහැ මෙයා මෙමය කියලා අපි කුංචි අපිට උතොර ලොකු බයක් ඇති වෙනවා दिन क्लास में मम मगे ओपनिंग बैट्समन अभी कथा उसा उसे मगे ओपनिंग बैट्समन मट की मगे आलवा की मंजु बेनता मम ने बैटर द्वारा बैटका बेदे पलिनी बोली मं की मम बैटर मैं बैटका मम हिते चकते मत प्रश्न अती उसे इन क्रीडक पंदे पमीन निकल क्लास में सिद्धि मकेना मन दिन इतना को पंदेवाणी ඒ පාසල ශ්‍රීමාබෝධි පාසලේ තරගයක් ශාන්ත පීතර විදුලත් එක්ක තිබ තරගේ මගේ පළවෙනි තරගය ලස්සන සිදුවීමක් කියලා මම මේ මොහොතේ මම පුදුම වෙනවා මගේ යාළුවට මම කියනවා ඔයා බැට් කරනවද කියලා ආයෙසරයක් ඒතර යාළුවා කියනවා නෑ නෑ ඔයා බැට් කරන්න කියලා ඉතින් අර උස ක්‍රීඩකයා ඔහු කණ්ඩායමේ නායකයා ඒ උස ක්‍රීඩකයා තරගයේ පන්දු වාර 15ක් 16ක් පමණ අවසන් වුණාට පස්සේ මේ එනවා දක පන්දු යවන්නෙක් හැටියට මේ උස ක්‍රීඩකයා ඒ අපේ පුංචි කාලේ තිබ්බ අපේ අධ්‍යක්ෂ බලන්න අපි පුංචි කාලේ හැකියාවට වැඩිය ක්‍රීඩකින්ගේ දීලා තිබ්බේ උසට මහතට පිටිකරුවෙක් කවුරු හරි බහතෙක් කෙනෙක් આવොත් බැට් කරන්න අපි හිතනවා මෙයා ගහයි ලකුණු ගොඩාක් කියලා මේ පුංචි කාලේ ළමා මනසේ හැටි නමුත් ඔබ බලන්න ජාත්‍යන්තර තරඟවලදී සමහරක් වෙලාවට උස ක්‍රීඩකයන් පරද්දලා ඉතාමත් මිටි ක්‍රීඩකයන් ජයග්‍රහණය කරන අවස්ථාවල් තියෙනවා උස බලපාන්නේ නැහැ ලකුවට ඔබේ දක්ෂතාවය පමණයි බලපාන්නේ උසත් අවශ්‍යයි උස අවශ්‍යයි නමුත් උස අවශ්‍යයි කියලා ඔබ උස ක්‍රීඩකෙක් නොවෙන්න පුළුවන් හැබැයි ඔබේ තියෙන උස ප්‍රමාණයත් එක්ක ඔබ ප්‍රයෝජන කරන් කටයුතු කරන්න පුළුවන් වෙනවා ඉතින් ශ්‍රී මොටිවේෂන්ස් හැමදාමත් ඔබට දුන්නා වැදගත් දේවල් ගොඩාක් ජීවිතේ වැදගත් දේවල් ගොඩාක් දුන්නා විශේෂයෙන්ම ඔබට ජීවිතේට අත්දැකීම් ඔබේ ජීවිතේ වෙනස් කරන්න දුන්නු අවවාද අනුශාසනාවල් ඉතාමත් වටිනවා මට බොහොමයක් පිිරිස බහුතරය පිරිස මට කියනවා මෙන්න මේ වගේ දෙයක් අපි හැමදාම ගිය වකවානු ගිය මාසවල අපි බලාගෙන ඉද්දී ඔබ සුමානට එක වීඩියෝයක් පමණයි දැම්මේ නමුත් දැන් අපි හරි වාසනාවන්තයි ඔබ එදිනෙදා ඔබ දබන වීඩියෝස් දවස් තුනෙන් තුනට වගේ ඔබගේ වීඩියෝයක් දැන් අපිට දකින්න ලැබෙනවා ඒ වගේම ඔබට කියන්න කැමති channel එක ඔබ නිසා ඔබ මේ channel එක බලන නිසා ඔබ මේ channel එකට සමන් දෙන නිසා channel එක දිනෙන් දින උඩට ඇවිල්ලා තියෙනවා කියන සතුටුයි බලන viewers ලා ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා බලන watch time ප්‍රමාණය ඔක්කොම වැඩි වෙලා තියෙනවා ඉතින් මමත් ඔබ වෙනුවෙන් වැඩි කාලයක් කතා කරනවා ඔබට මතකයි මේ channel එක ආරම්භ කරපු අවදියේ විනාඩි 5ක් 10ක් පමණ මම කතා කරන්නේ බොහොම පොඩි කාල සීමාවක් කතා කරනවා මේ පොඩි කාල සීමාව කතා කරපුවම viewers ලා සමහරක් අය කියලා තිනවා තව video එකක් ඉක්මනට දාන්නකෝ කියලා ඒ කියන්නේ ඔවුන්ට ආසයි ඔවුන් රස විඳිනවා මේ channel එක මේ videos ඉතින් ඔබ ඉල්ලන ඉල්ලීම් වලට තමයි මම ඔබට කටයුතු කරන්නේ විශේෂයෙන් කමෙන්ට්ස් වල ඔබ ඉල්ලලා තියන නොයෙකුත් වර්ගයේ මාතෘකාවල් ගැන කතා කරන්න කියලා විශේෂයෙන් ඔබ දක්වලා තියන ලොකු ප්‍රතිචාර මං හරි සතුටුයි විශේෂයෙන් ධනාත්මක චින්තකයෙක් හැටියට ධනාත්මක චින්තනය ගැන කතා කරන කෙනෙක් හැටියට විශේෂයෙන්ම ඔබට පුළුවන් වෙන්න ඕන ඔබටත් පුළුවන් වෙන්න ඕන මාව තව තවත් ඉදිරියට ගෙන යන්න එසේ ගෙන යන්න ඔබ අවශ්‍ය කරන මාතෘකාවල් ඔබ ඉදිරිපත් කරන්න පුළුවන් දවස පුංචි පුතෙක් මට පාරේ හම්බෙලා කියනවා අපේ ගමේ මංජෝයා
හරිම ලස්සනයි channel එක. අපි හැමදාම බලනවා මේ channel එක. මේ channel එකෙන් අපිට ජීවිතේ ගන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. ඇත්තටම සතුටු වුණා. මොකද ඒ පුතා ඇත්තටම යන්තම් තාම 5 වසර. ඔහුගේ මම අසනවා. ඔහුගේ මම අසනවා ලස්සන සිදුවීමක්. මොකද මම ඔහුගෙන් අහන්නේ පුතේ ඔබ ඔබ පහේ ශිෂ්‍යත්වය ගැන තිබ්බ දෙයක් බැලුවද කියලා. මේ වීඩියෝ බැලුවද කියලා. ඒතර ඔහු මට උත්තරයක් දෙනවා. ඔව් ඔව් මම බැලුවා. මේක බැලීම තුලින් මගේ අම්මලා තාත්තලාටත් මං ගිහිල්ලා කිව්වා මේ අම්මේ තාත්තේ බලන්න මේ වීඩියෝ එක බලලා ඔබ මේ මට කියන්න දේවල් කියලා. මොකද මම කියනවා ශිෂ්‍යත්වය කියන්නේ දෙ එක දෙයක් විභාගයක් පමණයි. 아무ත ඔබේ ජීවිතය වෙනස් කරගන්න කියලා. ඉතින් මෙතෙක් කළ ඔබ මට සවන් දුන්නා. ශ්‍රී මොටිවේෂන්ස් හැමදාමත් ඔබට දුන්න ජීවිතයේ වැදගත් දේවල් ගොඩාක් දුන්නා ශ්‍රී මොටිවේෂන්ස්. ඉතින් මේ channel එක බලන්න හැමෝම මේ channel එක බලලා subscribe කරන්න. subscribe කරපු නැති කට්ටිය subscribe කරන්න. ඒ වගේම මේක like එකක් comment එකක් දාන්න. එහෙමනම් නැවතත් අපි හමු වෙමු බලාපොරොත්තු වෙමින්. මෙතෙක් වෙලා මට සවන් දුන්න ඔබ සියලු දෙනාටම ස්තුතියි.